Hello friends, ඉතින් මොකෝ වෙන්නේ? ඔන්න ඉතින් අදත් ඔයගොල්ලෝ වෙනුවෙන් අරන් වෙලා තියෙනවා මම තවත් එක Minecraft Bedwars video එකක්, ගේම් ප්ලේ එකක්. ඉතින් ඔයගොල්ලන්ට මතක නම් කලින් වීඩියෝ එකේ වගේ අදත් එකතු වෙලා ඉන්නවා දැන් Revex MC. Revex. Hi. Hi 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 hi. Okay guys. ඉතින් කලින් එකේ පොඩ්ඩක් පොඩි පොඩි අකරතැබ්බ වගේකුත් ඒ වගේම පොඩ්ඩක් අර වීඩියෝ එක හදද්දිත් පොඩි වෙනස්කම් ටිකක් කරන්න වුණා. ඉතින් ඒක ෆුල් වීඩියෝ එක මට ඔයගොල්ලන්ට ගේන්න බැරි වුණා. ගොඩක් කට් කරලා අර එහෙම මෙහෙම කට් කරලා තමන් ගේන්න හිතන් ඒ උනේ සිද්ධ වුණේ. ඉතින් බොයිස්, අද නම් එහෙම වෙන්නේ නෑ. අද හොඳ ගේම් ප්ලේ ටිකක් ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඕකේ එහෙනම් අපි යමු වීඩියෝ එකට. GG පළවෙනි මැච් එකට ආවා. ඕකේ. කතා නොකර ඉන්න එපා, කතා කරපන්. ඊ කතා කරපන් පුතෝ, හරි කතා නොකර. හරි හරි පොඩ්ඩක් ඉඳපන් ඉඳපන් මැච් එක අතරතුර කතා කරන්න අමාරුයි. ඕකේ. ඕකේ ගයිස්, රෙවික්ස් රෂ් කරයි. අපි බලමු. කෝ. අම්බෝ අර කවුද මන් ගයිස් පොඩ්ඩක් හරි ඈ. ඔයගොල්ලෝ ගයිස් පොඩ්ඩක් හරි ලැග් හරි හරි වා වා. ඩෙෆ් කරපන් ඩෙෆ් කරපන් එන්නේ එන්නේ. TNT ගේනවද? නෑ මට නම් හිතෙන්නේ TNT ගේන එක නෑ. ඔච්චර ඉක්මනට කොහෙ TNT කරන්නේ? උඩද? ගැහුවා ගැහුවා ගැහුවා. ආඩෝ ජී ජී. ඔය ඕක පොඩ්ඩක් ප්‍රෝ ඈ. පරිස්සම් වෙලා ඉන්න එක හොඳයි. අරන් TNT එකක් අරගෙන. හරි. TNT එකක් අරන් ක්ෂණික වරෙන්. ඕකේ එනවා ක්ෂණික, එනවා ක්ෂණික, එනවා ක්ෂණික, එනවා. වේදනානාශක. මේකේ මචං බේන් කියනවා මේකේ ටක් ගාලා වරෙන් TNT එකක් අරගෙන. මේකේ උඩරිම යන්න පුළුවන් CPS 25ලු එතනින් එහාට ගියොත් එහෙම හිතනවලු මෙයාලා. හරි වරාගෙන මැරුණා බං. අඩෝ බෙඩ් එක. ජී ජී. අඩෝ ගත්තා බං බෙඩ් එක. ජී ජී. ඒ මේ ලැග් එකට හදන්න නෙවෙයි අනිවා. ඒ ආ බී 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 මී බං මේ. ආ වැටුණා නේද? වැටුණා බං වැටුණා. යකෝ අපිට ඩබල් රෂ්. ඒක තමයි ඒක තමයි පොඩ්ඩක් මං ගිහින් ගහන්න. මේ බං තනි කඩයා හින්දා මං යන්නම්. තනිකඩ මේ බං. අප්පට උඩු. Oh shit. Oh shit. No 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 no. එනවා. The heck? එක පාරක් වැඩියෙන් වැදලත් ඇති. හරි ෆයිනල් කිල් එක ගත්තා. ඒ මේ බං. ලොල්. ඒ බෙඩ් එක ගනින් කොහොම හරි. මං ගහන්න. එතනින් පැන්නොත් නම් ඉවරයි. ඒ සර්වර් රීස්ටාර්ට්? ආ වෙනවා. ඒ ඉක්මනට අරන් රිමැක්ස්. මෙන්න එනවා. ආ උඹ යන්නේ. අඩෝ මේ බන්. No God please no. Oh G. A G. අයියෝ විද එළියට යන්න බෑ මට.. එන්න යකෝ. නෑ පිස්සුද? කාමරයක් විතරයි තියෙන්නේ. මට නෑ පිස්සු නේ. කොයිද බං මේ ගේම දෙන්නේ? තාම මට ගේමත් අයිති නෑ. මේක පිස්සු කිව්වා බං. තාම මටවත් අයිති නෑ ගේ. ඔය ගේම්ද? ඕකේ මං අරුන්ගේ ඩයමන්ඩ් ටික උස්සනවා. උස්සන උස්සන උස්සන. උස්සන ගිහිල්ලා කන්න එපා. ආ රෙඩ් ටීම් එකද? ආ GG speed bridging නම් අදාළම නෑ. වැටෙන්න එපා යාළුවේ. ඒ පින්ක් කියවන් පින්ක් වගේ බ්ලොක් නෑ. පින්ක් යන්න කලින් අපි එම්ස් ටිකක් ගමු නේද යාළුවේ? ඕකේ. ඕකේ ඕකේ. අඩෝ මේ එම්ස් අට අරගෙන ඔයා එම්ස් මේ එම්ස් අට අරගෙන බේස් එකට යන්න. ආ. ඔයා හතරක් අරගෙන මට හතරක් දෙන්න. බෙඩ් එකක් ගියා. හරි ජීජිස්. හතරක් නම් එපා මට. මට ඕන නම් හයක් ඕනේ. ආමර් එකක් දාගන්න. දෙන්නෙම නෑ. ඒ වෙන බේස් එකකට යමන් මේ ආමර් එකක්වත් දාගන්න අයර්න් එකක්වත්. ඔන්න මේකේ හතරක් දාලා තිබ්බ ටීම් චෙස්ට් එකේ. අනේ මං ආමර් එක දාන්න ආවේ මොකද්ද? ඕකේ. මං එන්ඩර් පර්ල් එකක් ගත්තා. ග්‍රීන් එක විතරයි ඉන්නේ. ගහමු. පොඩි ඉඳපන් පොඩි ඉඳපන්. මට මේ දාන්න එකක් තියෙනවා. යන්න එහෙම නෑ මං එනවා. අයියෝ. ඈ? ඌ කොයිට ජීජිස්. ඌ වැටුණා. ආ ෆයිනල් කිල්. ඔයාටත් හම්බ වෙනවා හැමදාම. අයන් අයන් දෙන්න අයන් හතරම දෙන්න මට ඔක්කොම ටික දෙන්න අයන්. ඉන්ටරෙස්ටිං. රෙක්ද ඔයා? නැතුව ඉතින්. මොකද මං ඉතින් කට් කළා. Grey grey. පොඩ්ඩක් ඔඩියන්ස් එකට කතා කරන්නකෝ. ඒ guys තරු වරේ ඔයත්. දැන් මොකද මොකද? ඔව් අය ටීම් එකට ගහලා එන්නම් තප්පරෙන් ඈ. ආ. ඕකේ. අපි ඉතින් ඩෙෆ් දාන්න. ඕකේ ඕකේ. අම්මෝ නෑ ගහන්න බෑ. අම්මෝ ස්ටෝන් සෝඩ් අනේ රිදුනා ඒක නම්. එපා මගේ අයන් ටික. අනේ යා. කියලා දෙන්න එච්චරයි. අන්න රෙඩ් එනවනේ හරිනේ. නෑ බෑ. ඔන්න රෙඩ් එනවා. අයියෝ මට ජෙනරේටරේ දුන්නේ නෑ. What the hell? ඊය බොටා ඊය බොටා ඊය බොටා ඊය බොටා ඊය බොටා. ලැග් වුණා. ඒ අරු බෙඩ් ඩිෆෙන්ස් එකක්වත් දාලා නැතුව ඉන්නේ. හරි හරි. ගැහුවා ගැහුවා. මට කිල් එක ආවා. අනේ ඒ අරු මං ගහලා. ඒ අනේ ඇයි? අයියෝ ඕකට ගහන්න බැහැ වැඩක් නෑ එච්චරයි. අනේ ඇයි බං what the heck? මොකද්ද? බොටෙට්ට ගහන්න බැරිද? ඒ රෙඩ් එම රෙඩ්ගේ බේස් එකේ කවර් එකක්වත් දාලා නෑ. රෙඩ් නෙමෙයි මූ අයින් කරන්න ඉන්න ඕනේ. මං යනවා තව බේස් එකකට මේ ආමර් එකක්වත් දාලා. අර බෙඩ් එක කැඩුවා බෙඩ් එක කැඩුවා බෙඩ් එක කැඩුවා බෙඩ් එක කැඩුවා. රෙඩ් එක ගහමු රෙඩ් එක ගහමු ඔන්න රෙඩ් එනවා. කවුද වැටෙනවා දැක්කා? ඕකේ බ්‍රෝ. යා රෙඩ් යන් රෙඩ් යන් රෙඩ් යන්. මං මේ යනවා ආමර් එකක් දාගන්න. අන්න අරුත් එනවා ඒ සැරේ. අරන් ආමර් එකක් දාගන්නකෝ. ඔන්න ඔන්න. ආ නෑ ජීජිස්. අනේ ඇයි එහෙම කරේ මට කිල් එක ආවේ නෑනේ මං උට ගහලා. උඩ යන්න එපා යාළු ගොඩක්. යා. ඔයාට දැන් ආ රෙඩ්. දැන් ඇතිනේ. ඔය කොහෙද ඔය බීම කරේ? මේ ඔයාද? ඔව් ඔව් ඔව්. මං මේ ආමර් එකක් දාගන්න කියලා ගියා ආමර් එකක් දාගන්න. තව පොඩි වැටෙනවා. ෆක්. තව පොඩ්ඩෙම වැටෙනවා කවුරුත් නෑ වටේ පිටේ කවුරුත් නෑ කවුරුත්. ඒ ඒ ඒ අයි අනේ 360 කැමරා. අම්මෝ කොම්බෝ එක, අම්මෝ කොම්බෝ එක, අරුව කොම්බෝ වුණා. ඒ 360 කැමරා එක කැලේ. අනේ මං වැටුණා. ඒ වුණාට මං වැටුණා. මං වැටුණා. බ්‍රිජ් එකෙන් ගිහිල්ලා වැටුණා. ඒක නෑ. අඩෝ 360 කැමරා එක මට කෙලෙව්වා. මොකටද ඒක දාන්න යන්නේ? මං අත් ඒක දාන්න. මං තර්ඩ් පර්සන් යන්නේ. what බකා වගේ වැඩ වෙන්න යන්න එපා 360 දාගෙන. 360 දාගෙන කන්න වෙන්නේ. අරුන් ඒ ඒ මේ මේ ආයේ යකෝ මං දැක්කා නිකන් ලාවට. මොකක් හරි හරි අයියෝ අරු මේකත් දැම්මනේ. අයියෝ. No, no, no god, what the heck? මං අයියෝ ඇයි ඒ බෙඩ් එක කැඩුවේ නැත්තේ? නේ බෙඩ් එක බලාගත්තේ නැත්තේ ඇයි? අනේ බං දැකලා තමයි ගියේ. ඔයා මොකක්ද දන්නවද උනේ? ඔයා අර වෙනම බේස් එකට ගැහුවා නේද? ගැහුවා? අහනවද? ග්‍රේ බේස් එකට බ්‍රිජ් එකක් ගැහුවේ. ඒකෙන් මුන් ටික ඇවිල්ලා. දන්නේ නැතුව බෙඩ් එකක් කඩලා. අපි කුකුත් වුණා. මං දැන් ෆිෂ් බර්ඩ් හන්ට් කරනවා. වා බොටෙක්ට ගහගන්න වෙන වැඩක් නෑ ක්‍රිෂ්. ෆිෂ් බර්ඩ් මං දන්නේ නැති කාලේ ඔයා මගේ වීඩියෝ වලත් හිටියා. ඔව් මං දැක්කා. දැක්කද? ඒ දවස්වල දාන බෙඩ් ඉවෙන්ට්ස් මං මේ කල්පනා කරේ. අදාළම නෑ. ඔර එක ගේම් එක ඔන්න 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 එකෙක් එනවා, එකෙක් ආවා, එකෙක් ආවා. අම්මා ඉංග්‍රීසියක් ගැහුවා. අර ජම්ප් එක. දැන් මං අම්මා ඉංග්‍රීසියකුත් ගැහුවා. මට පේන්නේ නෑ. ඉන්න බලන්න. ආ හරි මට පේනවා. ඔයා මේ බ්‍රිජ් එකේ යන ගමන් ඉන්නේ. යන්න. දැන් එමරල්ඩ් අරු එනවා අයිලන්ඩ් එකක් ළඟ ඉන්න. නෑ නෑ නෑ. ඉක්මනට යන්න. අම්මෝ මෙතන බ්‍රිජ් එක නම් වැටෙන්න බෑ. ඉක්මනට යන්න ඉක්මනට යන්න. ඉන්නේ සිකියර් වෙයි. ඉන්නේ සිකියර් වෙයි. අබෝයි අබෝයි අම්මෝ කොම්බෝ එක. අන්න අන්න අර ගන්න. ඉක්මනට ගන්න ඉක්මනට ගන්න. ජී දෙන්නටම ගහන්න බැරි වෙයි. දෙන්නටම ගහන්න බැරි වෙයි. අර දෙන්නටම නෙමෙයි ගැහුවා එකට. ඊ අර ජී ජී සේනම් ඔයාට ගහන්න පුළුවන්. කොම්බෝ එකක් ගත්තාම දිනන්න පුළුවන් ඈ. කොම්බෝ එකයි ඔයාට දිනන්න පුළුවන් ඈ. හොඳයි දැන් අනු ඔන්න මං කිව්වා. එක කොම්බෝ එකක් පුළුවන් නම් ක්‍රිෂ් W tap කරලා හරි මොකක් හරි සෙස් ටැප් කරන්න. අන්න ඔව් සෙස් ටැප් කරන්න පළවෙනි හිට් එක අරගෙන. එනවද බලහන් ඈ? ආ එනවා එනවා අර පැත්තේ එනවා අර පැත්තේ එනවා. ඕකේ මං හැංගිලා ඉඳලා ෆයර් බෝල් එකක් වගේ එකක් ගැහුවොත් හරියයි නේද? හැංගිලා ඉඳලා ෆයර් බෝල් එකක් වගේ එකක් ගැහුවොත් හරියයි නේ? ඒ ඌ ඉන්නේ ගැහුවද? බලන්න. නෑ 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 ගැප් එකක් කරගෙන ඉන්නේ. ඔන්න එන ගමන් ඔයා මොන බේස් එකේද ඉන්නේ? ඕකේ. ඈ? ඕකේ. ඔන්න ඔයා ෆයර් බෝල් එක ගහයි ඈ. මේ ලෙවල් 700 ගාන බොටෙක්. අනේ මගේ ඊ වැඩ නෑ, ඊ වැඩ නෑ. බොරු අහත ගන්න එපා. අනේ මගේ මොකක්ද වැඩ නෑ. ඌයි කී බයින් වැඩ නෑ. What the hell? අර ආ නේවයි නේවයි නේවයි. අනේ නේවයි ඒ. ඒ මගේ නමින් එක්කෙනෙක් ඉන්නවා ජෙහාන් කියලා. මේ යකෝ මෙහි උඹ දන්නේ නෑ මට වෙච්ච දේ. ඒ මොකද උනේ? අනේ මේ මොකක් හරි ඕකේ මට මොකක් හරි මොකක් හරි වුණා මට. ඕකේ ගයිස් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි ගයිස් මැච් තුනක් ගැහුවා. ඉතින් ගයිස් මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අපේ නෑ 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 දැන් කියුට් අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. Yo chill bro. හරි හරි. මගේ ඉතින් guys, name එක රිවීල් කරනවා. අපි ගිහින් එන්නම්. හැමෝටම Bye. අපි සුබ දවසක්.